Hello guys, welcome back Gaming Nishan YouTube channel. උන් ඉතින් වෙනද වගේම අද වීඩියෝ එකෙන් ගෙනල්ලා තියෙන්නේ අපිට ඉස්සරහට එන්න තියෙන සුපිරිම සුපිරි ඉවෙන්ට් සෙට් එකක්. ඉතින් ඔය අපිට අලුතෙන් එන්න තියෙන ඉවෙන්ට් එකේ මිස්ට්‍රි ෂොප් එකක් ඒ වගේ ඒවා එන්න තියෙ කිට් ඒවා එන්න දවස හරියටම දැනගන්න ඕනේ නම් වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න. හරි ඉතින් අපි වැඩි කතා නැතුව යමු වීඩියෝ එකට. A few moments later. හරි ඉතින් ඔන්න වීඩියෝ එක පටන් ගද්දි මම මේ බන්ඩල් එක තමයි තෝරගෙන තියෙන්නේ. මේ බන්ඩල් එක කිට් දෙකක් තියේ මේකේ මං හිතන්නේ ඔව් කිට් දෙකක් තියේ. මේක එන දවසත් මං හරියටම කියන්නම් ඔහොම වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න. මේක ඩිසයින් කරලා තියෙන්නේ මෙන්න මේ විදියට. ඉතින් පට්ට ලස්සනයි. මේකේ මං හිතන්නේ ප්‍රයිම් ලෙවල් 8 කට්ටියන්ට තමයි මුලින්ම එන්නේ. අනිත් කට්ටියන්ට දවස් දෙකක් එන්න වෙනවා. හරි ඉතින් මේක හරියටම එන්නේ ජනවාරි 24 තමයි. ඉතින් ජනවාරි 24 ඔයගොල්ලෝ ජෙම් 3000ක් රෙඩි කරලා තියාගන්න. හරි ඉතින් මේක එන්නේ ජනවාරි 24. හරි ඉතින් ඔයගොල්ලෝ ඊළඟට තෝරගෙන තියෙන්නේ අපිට අලුතෙන් එන්න තියෙන ඇනිමේෂන් දෙයක්. අන්න ඒ දෙක තමයි. හරි ඉතින් මෙන්න මේ ඇනිමේෂන් එක තමයි ඊළඟට එන්න තියෙන්නේ. මේක නම් පට්ට ඇනිමේෂන් එකක්, ගන්න කට්ටිය ගන්න. හරි ඉතින් මේක එන්නේ ෆේඩඩ් වීල් ඉවෙන්ට් එකකට. ඉතින් ඔයගොල්ලෝ මේක අනිවාර්යෙන් try කරලා බලන්න. මේක ජෙම් 4න් එන්නම් පුළුවන්. මේ එන ෆේඩඩ් වීල් වල මේ පාන කට්ටියන්ට පට්ට ලක් එකක්. ජෙම් 4න් ජෙම් 19න් ඒ වගේ එන කට්ටිය ඉන්නවා. ඉතින් ඔයගොල්ලොත් මේක try කරලා බලන්න. මේක පට්ට ඇනිමේෂන් එකක්. ඉතින් මේකේ වටේම කළු වෙලා තමයි එන්නේ. ඉතින් අපි ඊළඟට තෝරගෙන තියෙන්නේ. හරි ඉතින් ඊළඟට ඔයගොල්ලන්ට මේ ඉවෙන්ට් එක එන ජනවාරි 24. ඔයගොල්ලන්ට පුළුවන් ඔයගොල්ලෝ ඒ පරණ තිබ්බ කාඩ් මේ යුනිවර්සල් ටෝකන් වලට එක්ස්චේන්ජ් කරගන්න. ඉතින් මේව තියාගෙන වැඩකුත් නෑ. යුනිවර්සල් ටෝකන් වලට එක්ස්චේන්ජ් කරගන්න මේ තියෙන කට්ටිය. ඉතින් මේක හරියටම 24 වෙනි දෙනවා. ඉතින් අපි ඊළඟට තෝරගෙන තියෙන්නේ. හරි ඉතින් හැමෝම බලන් හිටපු මේ මිස්ට්‍රි ෂොප් එක එනවා ජනවාරි 30 වෙනිදා. ඉතින් මේකට ඇඩ් වෙලා තියෙන ෆීමේල් බන්ඩල් එක තමයි. ඉතින් මේකේ දෙවෙනි ග්‍රෑන්ඩ් ප්‍රයිස් එක වෙනුවට තමයි තියෙන්නේ ඉමෝට් එක. මෙන්න මේ ඉමෝට් එක. ඉතින් සුපිරියක් ඒ වගේ, ඒ වගේම මේ බැක් පැක් එකත් එනවා. ඉතින් අනිත් දේවල් නම් ඉතින් ෂුවර් නෑ අපේ සර්වර් එකට ඒවි කියලා. ඉතින් අනිත් දේවල් නම් සම්පූර්ණ වෙනස් වෙලා තමයි එන්නේ. ඉතින් මේක එනවා හරියටම ජනවාරි 30 වෙනිදා. ඔයගොල්ලෝ ඩයමන්ඩ් 1500ක් වගේ රෙඩි කරලා තියාගත්තොත් ඔක්කොම ටික ගත හැක්. හරි ඉතින් අපි ඊළඟට කියන්න යන්නේ ෆ්‍රී දෙන අයිටම් සෙට් එක. ඉතින් මේ ඉවෙන්ට් එකෙන් මේ ටික තමයි ෆ්‍රී දෙන්නේ. ඔයාලට මෙන්න මේ වෝල් ස්කිල් එක ගත හැකි ජනවාරි 23 වෙනිදාට මෙන්න මේ වගේ ඉවෙන්ට් එකකට තමයි ඒක එන්නේ. එකක් සුපිරි වෝල් ස්කින් එකක් ගැම්මට ගන්න පුළුවන් වෝල් ස්කින් එක. හරි ඉතින් ඊළඟට ඔයගොල්ලන්ට ෆ්‍රී ගන්න තියෙන්නේ මෙන්න මේ වුල්ෆ්ගේ මේ ස්කිල් එකයි මෙන්න මේ කන්නඩි දෙකයි තමයි. ඉතින් මේ කන්නඩි දෙක එන්නේ මෙන්න මේ වගේ ඉවෙන්ට් එකකට හරියටම පෙබරවාරි පළවෙනිදා. පෙබරවාරි පළවෙනිදා ඔයගොල්ලෝ රෙඩි වෙලා ඉන්න මේක ගන්න. මේ ඉතින් ෆ්‍රී දෙන අයිටම් ටික අනිවාර්යෙන් ඔයගොල්ලෝ ගන්න. මේ ඒක වටිනවා. ඉතින් ඔයගොල්ලන්ට දැන් බලා ගන්න පුළුවන් අපිට මේ ඉවෙන්ට් සෙට් එකෙම පස්සේ එන අලුත්ම ඉවෙන්ට් සෙට් එක. ඉතින් මේක එන්නේ අර පූසෙක්ගේ සීන් එකකින්. මේ තමයි ඒකේ කිට් එක. මේක යුනිවර්සල් ටෝකන් වලට තමයි එන්නේ. පට්ට කිට් එකක්. ඉතින් මේකේ ෆීමේල් බන්ඩල් එකයි මේල් බන්ඩල් එකයි දෙකක් තියෙ. මේකත් එක්ක ඉමෝට් වෝල් එහෙම එක එක ඒවා එනවා ෆ්‍රී දෙන ඒවත් එනවා. ඉතින් මේකේ මං වීඩියෝ එක ගේන්නම් හරියටම තව දවස් දෙක තුනකින් විතර. ඉතින් හැමෝම සෙට් වෙලා ඉන්න, සබ් කරලා නැති සෙට් එක සබ් කරලා තියාගන්න. ඉතින් ඔයගොල්ලන්ට මේ වගේ ඉවෙන්ට් වල දැනගන්න හරි දවස හරියටම දැනගන්න අපිව සබ් කරලා බෙල් අයිකන් ඕල් දාලා තියාගන්න. ඉතින් කට්ටියන්ට කියන්න තියෙයි ඔයගොල්ලන්ට ගිල්ඩ් එකක් නැත්තම් අපේ ගිල්ඩ් එකට එන්න පුළුවන්. තව මම WhatsApp number එක පල්ලෙහෙන් දාලා තියන්නම්. එහෙනම් අපි අදට යනවා. බයි බයි.